489 දෙනෙක් අවතැන් වෙලා හිටියා. මේක කරගෙන යනකොට ඔය අතරතුරේ නාමල් කුමාරයා වැඩියා. ඔය අප්පුබල්ල විද්‍යාලයට. නාමල් කුමාරයා ඒකට වැඩලා මිනිස්සුන්ගේ තිබුණු අර සුවදත්වය බිඳලා අපිට අපේ වගේ ආණ්ඩුවක් තිබ්බා නම් අපි මෙහෙම නෙවෙයි කරන්නේ කියලා මිනිස්සුන්ගේ ඔළුව කුරෝලු කරලා ගිහිල්ලා කඳවුරේ හිටපු මිනිස්සු දෙගොල්ල ගම් දෙකේ මිනිස්සු විරසකයක් ඇති කරා. දැන් ඒ විරසකය සමාදානයකට පත් කරන්න ජාතික ජන බලවේගයේ විදියට අපි මෙහෙයුමක් දියත් කරලා යනවා. ගෙයින් ගෙට ගිහිල්ලා අවබෝධ කරමින් අපි මේ යන ගමනේදී දැන් අය අදත් දෙරණ එනවලු ඒක තව ටිකක් අවුස්සලා යන්න කියන ආරංචියක් දැන් මේ වෙනකොට පහළ වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා මේවට ඉඩ කඩ දෙන්න බෑ. රජයක් විදියට අපි ඒකාග්‍රව මැදිහත් වෙලා මේ නයි දෙරණ මේ රටෙන් පන්නා දැමීම යුතුයි. මේ නයි දෙරණ නිසා තමයි මේ විනාශය ඇති වුනේ. නයි පෙන්නුවේ අපි නෙවෙයි. නයි පෙන්නලා මේ රට විනාශ කරා. ආයෙත් දැන් සුවදව මිනිස්සු ඒකරාශි වෙලා මේක ගමන ගිහින් රට පුනරුදයක් කරා යන ගමනට ආපහු නයි දෙරණ ඇවිල්ලා මානසිකත්වය මිනිස්සුන්ගේ අවුල් කරලා මේක අවුල් ජාලයක් බවට පත් කරන්න ඉඩ දෙනවා. එහෙම කරන්න දෙන්න බෑ. මං මේ මුළු රටේ මහ ජනතාවගෙන් ඉල්ලන්නේ මේ දෙරණ ආපු හැම තැනකදීම මේ විරෝධය පළවා කරලා පළවා හරින තැනට වැඩ කටයුතු කරන්න කියලා මේ මුළු මහත් ජනතාවගෙන්ම මම ඉල්ලනවා මාලිමාවේ නියෝජිතයෙක් හැටියට.